බසුනේ බසුනේ. ඔව් මම තමයි බසුනේ කියන්නේ, මොකද ප්‍රශ්නේ? මේ පොඩි සද්දයක් ඇහෙනවනේ. සද්දයක්? ඔව් නිකන් මේ චුබ්බුක් චුබ්බුක් ගාලා. ඔව් පෑන් පෙල්ටි ගිහලා පෑන් පෙල්ටි ගිහලා. ඔව්. ආ එහෙමද? මේ පොඩි කරගඳකුත් එනවා බසුනේ. කරගඳ? ඔය ඒක තමයි අසනීප හැටි. ඔව් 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 එච්චරයි ඔව්. මේ අර රතු පාට බල්බ් එකක් තියෙන බසුනේ. ඒකත් නිකන් ඉන්ඩිකේට් වෙනවා වගේ සැරින් සැරේට. මේකයි මහත්තයෝ ඔය වැඩේ ගොඩ දාන්න සතියක්වත් යනවා. ඕක දාලා යන්නකෝ. මං ඔයාලට කෝල් එකක් දෙන්නම්. සතියක්? අනේ බාසුනේ සතියක් හොඳටම වැඩි. සතියක් ගියොත් එහෙම ගෙදර උන් මැරෙයි. බෑ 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 ගෙදර ගොඩ දාන්න බෑ ඔක අමාරුයි. සතියක් දෙන්නකෝ. ඈ මම හෙඩ් බාස් මම කතා කරලා කෝල් එකක් දෙන්නම්. හරි වැඩේ හදලා දාලා යන්න ඔතනින් පිළිකන්නේ දාලා යන්න. අනේ බාසුනේ එහෙම කරන්න එපා. පොඩි වැඩක් තියෙන එන්නකෝ. මම මේක මේ කරේ තියාගෙන අරගෙන ආවේ. අද හදාන යන්නනේ. අනේ එන්නකෝ බාසුනේ. කරේ තියාගෙන? මොකද්ද බං ඒ වාහනේ? හදලා දෙන්නකෝ බාසුනේ. ගෙදර ඉඳන් කරේ තියාගෙනම ගෙනාවේ. මේ බාසෝ අලුත් සිපයියත් අරන් වරෙන්කෝ මෙතන වැඩක් පෙන්නන්න. ඉන්ඩිකේට් කරනවනේ කීවේ. ඉන්ඩිකේට් කරනවා වැඩි වගේ.